කොහොමද යාළුවනේ අද මම ඔයාලට පෙන්වන්න ආවේ කොහොමද බයික් එකට බෙන් සෙට් එකක් හයි කරගන්නේ කියන එක. මොකද මට කලින් වීඩියෝ එකේ මගේ බයික් එකේ බෙන් සෙට් එක හයි කරන වීඩියෝ එක ඔයාලට පෙන්න ගන්න බැරුව ගියා. ඒ නිසා මම හිතුවා මේ බෙන් සෙට් එක හයි කරන වීඩියෝ එක ඔයාලට දාන්න. ඔයාලට හරි විදිහට බෙන් සෙට් එක මේ විදිහට තමයි හයි කරගන්නේ කියන එක බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු.
දැන් අපි මේ කරන්න හදන්නේ කලින් තිබිච්ච පැකින් 4 අයින් කරගන්න එක. මොකද ඒ තියෙන පැකින් වලටම දැම්මොත් ආයෙ ලීක් වෙන්න පුළුවන්. අලුත් බෙන්සෙට් එකක් ආයෙ හයි කරනවා නම් ඕගොල්ලොත් අනිවාර්යයෙන්ම ඒ පැකින් ටික අයින් කරගන්න. මොකද ඒ පැකින් වලටම දැම්මොත් ලීක් වෙන්න බලනවා බෙන්සෙට් එකේ එන උලම් පාර. අපි මේ බයික් එකට දාන්න හදන මේ බෙන්සෙට් එක ස්ප්‍රින් ලෝඩර් කලින් තිබුණේ chassis 115 10ට එන ඔරිජිනල් බෙන්සෙට් එක. ඒක ගලවලා අපි මේ මොඩිෆයි එක තමයි අපි අප්ඩේට් කරන්න යන්නේ මේ බයික් එකට. එහෙනම් මේ වීඩියෝ ඉවර වෙනකම් අපිත් එක්ක ඉන්න. ඔයාලට තනියම මේ විදිහට ඔයාලටත් පුළුවන් ෆික්ස් කරගන්න බෙන්සෙට් එකක්. ඒ නිසා මේ වීඩියෝ එක ඉවර වෙනකම් ස්කිප් නොකර බලන්න.
එහෙනම් යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තාමත් subscribe කරලා නැත්නම් දැම්මම ගිහලා subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම ජය වේවා.